තරුව අහසේ ලස්සනට පායලා තිබුණා. එයා තරු මාල, තරු වලලු දාලා තවත් ලස්සනට හිටියා. දැන් පුංචි තරුව තවත් ලස්සනයි. ලස්සන නිසාම එයාට සතුටුයි. තරු මාලයක් නැති, තරු වලලු නැති පුංචිම තරුවක් ඈ අසලින් උන්නා. පුංචි තරුව ළඟ තරු මාල වගේම තරු වලලු ගොඩක් තිබුණා. ඒවා අතරින් අබරණ මුකුත්ම නැති පුංචිම තරුවට පුංචි තරුව තරු මාල වලලු දුන්නා. දැන් දෙදෙනාම ලස්සනයි. දෙදෙනාම සතුටින්. දරුවන් එක්ක අපි පරිසරය විඳිමු, තේරුම් ගනිමු, ඊට ආදරය කරමු.